මම මේ කරන කාලය තුල නැවතත් විශේෂ තත්ත්වයක් උදා වෙලා ඉන්නක තම පැහැදිලි. මොකද අපි අනිතර අපේ වික්‍රමබාහු සහෝදරයා ඌව බලත් සභාවේ මැතිවරණ කාලය තුල අවධානය කළ දුන්නා මොනරාගල මැතිට එකකින් තමයි මම මැතිවරණට මුහුණ දෙන්න වෙන්නේ කියන එක. ඒක හරියටම හරි වෙලා දිනවා අද 100%ම අද ඒ ආකාරයෙන්ම අද ආණ්ඩුව එවැනි මොනරාගල මැතිට එකේ තමයි දැන් යත්තන් දකන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මේ මැතිවරණ තුල ඒගොල්ලන්ගේ මැතිවරණ වේදිකා හෝ නැත්නම් ඒගොල්ලන්ගේ මැතිවරණ කටයුතු වල කිසිම බාධාවක් ආයෙමුත් ඇති වෙලා නැහැ. නමුත් විපක්ෂයේ පොදු අපේක්ෂය අද කියන වේදිකා ගිනි දිනනවා. ඒ ආයතන උදව් කරන ආයතන ගෙවල් වලට ගහනවා. වාහන ගිනි දිනනවා. මෙවැනි තර්ජනය තුල මිනිසුන්ව බය ගැන්වීමෙන් තමයි මේ ඡන්දය ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අපි ජනතාවෙන් ඉල්ලා සිටිනවා කිසිසේත්ම මේකට අනුමත නොකර ඉදිරියට යවිලා ජනතාව පාරට බැහැලා මේ ආණ්ඩුවට විරුද්ධව පළගැසින්න අපි ආරාධනා කරනවා. මොකද එහෙම නැත්නම් මේ බියෙන් බයගස්සලා මිනිසුන්ව බයගස්සලා ගෙදර තුල තියාගෙන මේ මැතිවරණය කරන්න තමයි ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම උතුරේ එවැනි ක්‍රියාදාමයක් කිරීමට තමයි එතුමා බලාපොරොත්තු වෙන්නේ. මොකද පෞගේ දවස් දෙක තුනක කලින් උතුරේ පැවතිච්ච මේ රැස්වීම ඒ කියන්නේ පොදුවේ මේ ඒ ජනතාවගේ ව්‍යාපෘති සහ ඒ ජනතාවගේ යම් සාකච්ඡා මාර්ගයකින් කරන ඒ මහමැති දෙක කරපු සාකච්ඡාවේ තාම පැහැදිලිව සැලසුම් සහගතව පාරදීමක් කරා. මොකද ඒ උතුර ජනතාවට දෙකල අවධාරණය කරන්න ගන්නේ මෙවැනි පාරදීම හරහා පහර දීලා ජනතාව බයගස්සලා මේ ඡන්දයට යන්න තමයි ගලන් බලාපොරොත්තු වෙන්නේ. ඒ අතරේ සමහර බුද්ධිමතුන් දැන් ප්‍රචාරය කරන්න ප්‍රචාරය කරමින් යනවා දෙමළ ජනය මේ ඡන්දයෙන් ඉවත් විය යුතුයි කියලා. අපිට කිසිම මේකේ ප්‍රයෝජනයක් නැහැ. මෛත්‍රී දිනුවත් අපිට වැඩක් නැහැ. මහින්ද දිනුවත් අපිට වැඩක් නැහැ. ඒ නිසා අපි ඡන්දයෙන් වැළකී සිටිය යුතුයි කියන කාරණාව අවධාරණය කරමින් යනවා. ඒ නිසා ඒක මම ඒක බයහැනක තමයි 2004 එවැනි ක්‍රියාදාමයේ තුර තමයි මෙවැනි විපතක් අපේ මුහුණ දීමට සිදු වුණේ. ඒ නිසා නැවතත් එවැනි කර්තව්‍ය ක්‍රීමට බලාපොරොත්තු වෙන්න එපා කියලා අපි ඒ අයගේ ඉල්ලා සිටිනවා. සියලුම දෙමළ භාෂා කතා කරන දෙමළ මුස්ලිම් සහෝදරවරුන් මේ ඡන්දයට මෙදිහත් විය යුතුයි. මේ ඡන්දය පාවිච්චි කරන්න මේ ඡන්දය තුළ මෙම පැසිස්තාලේ පාලනය වහම ඉවත් කර යුතුයි. මේ රටේ කවදාවත් නැති අන්දමට මේ රටේ මර්ධනකාරී පියවර දැන් ගෙනියමින් පවතිනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙන්නේ මේ මැතිවරණ හරහා මේ ජයග්‍රහණය තුළ උතුරේ ජනතාවගේ ඉඩම් හමුවේ ඉඩම් සහ එනකුත් සියලු දේ ලබා ගත හැකි කියලා. මොකද දකුණේ ජනතාවට මේ මොහොතේ තියෙන මෙවැනි ප්‍රචණ්ඩ ක්‍රියාව තියෙනවා නම් උතුරේ කොයිතරම් ප්‍රචණ්ඩ ක්‍රියාව සහ උතුරේ මර්ධනය කොයිතරම් තියෙනවා බව අපි නිකම් කල්පනා කරලා බලුවොත් ඊට වඩා සිය ගුණයකින් මර්ධනයක් තියෙනවා උතුරේ ජනතාවට. ඒ නිසා මෙම පාලකයා බලා හරිය යුතුයි. එන පාලකයා විසින් යම් ප්‍රජාතන්ත්‍ර රාමු අපිට ප්‍රජාතන්ත්‍රවාදයක් ලබා ගන්න පුළුවන් විදාසක් ලබා ගන්න පුළුවන් කියලා බලාපොරොත්තු වෙනවා. මෙතුවර මේ නායකයන් මාරු වෙනකොට නැත්නම් මේ පාලනය පරිලා ගන්න අවස්ථාවක යම් ප්‍රජාතන්ත්‍රවාදයේ ස්වරූපයක් මේම නතු වෙනවා. ඒ තුලින් අපි ඒ උතුරේ ජනතාවගේ අයිතිවාසිකම් සම්බන්ධව පැලගැහිලා ඒ ජනතාවගේ ඉඩක් අදත් ඒගොල්ල අනාථ වෙලා ඉන්නේ. ආණ්ඩුව කියන කිසි කෙනෙක් අනාථ වෙලා නැහැ කියලා දෙමළ ජනතාවගේ ඉඩම් පවරගෙන ඒ ජනතාව අදත් ඒගොල්ලන් උන්නේ තන්නේ නැතුව තමයි ඉන්නේ. ඒ නිසා අපි අවධානය කරන්නේ මේ ඡන්දේ බොයිකොට් නොකර සියලු දෙනාම ඡන්දෙට එන්න ඕනේ කියලා අපි ආරාධනා කරනවා. ඒ වගේම තමයි මේ මැතිවරණයේ අපි බලාපොරොත්තු වෙන්නේ සාධාරණ ඡන්දයක් කරා යන්න අපිට කිසිම ඉඩකඩයක් නැහැ. ඒ නිසා සියලුම පක්ෂ කණ්ඩායම් ඒකාබද්ධ වෙලා මේකට ගුණ දිය යුතුයි. ඒකට සියලු දෙනාම විද්‍යාත්මක හේතු මම කියන ජනතා මිත්‍ර පෙරමුණ
පිටින් ඉඳගෙන සහාය දක්වන ආකාරය දකින්න තියෙන්නේ. නමුත් අපි ජනතාව විසින් බලනවා ආරාධනා කරනවා මේක ඇතුළට ඇවිල්ලා මේ මර්ධනයට මුහුණ දී යුතුයි කියන යුතුයි කියලා අපි ඒගොල්ලන්ට ආරාධනා කරනවා මේ මැතිවරණයේදී පිටින් ඉඳගෙන යම් ආණ්ඩුවට වේචන කරනට වඩා ඇතුළට ඇවිල්ලා මේක මේ මර්ධනයට මුහුණ දී යුතුයි කියන එක අපි කියන්නේ බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මේ මැතිවරණ කාලය තුල මහින්ද රාජපක්ෂ මහත්මයාගේ වේදිකාවල මේ රටේ අනාගතය සම්බන්ධව කිසිම දෙයක් එයා කතා කරන්නේ ගත ගමන් කතා කරන්නේ මා විදුලි පුටුවට ගෙනියන්න ගන්නවා මේ ජනතාව ඉන්නකම් ඒක කරන්න බෑ ඒ නිසා මේ ජනතාව මා බේරගයි මා යුද අධිකරණයට ගෙනියන්න ගන්නවා ඒ නිසා ඒකෙන් මේ ජනතාව බේරගයි කියලා නම් එම එයා නගින එම රැස්වීම තුලම ඒ කතාව තමයි යා කරගෙන යන්නේ ඒක මං කියන ජනතාව මුලා කිරීම වැනි කතාවක් ඒක මොකද අපි කවදා මේ රටේ පුරවේසියෙක් කවදා කිව්වේ නෑ මෙයාව ඉදිරි පිටට ගෙනියන්න ඕනේ කියලා කිසිම සංවිධානයක් හෝ කිසිම පක්ෂයක් අපි ඉදිරිපත් කළා ඒ වෙනුවෙන් කටයුතු කරන්නේ නෑ නමුත් එතුමා මේ ජාත්‍යන්තර කොමන්ත්‍රණයට අවශ්‍ය වෙලා මේ යුද්ධය කරන අවස්ථාවේදී එතුමා කියලා තිබුණා එතුමා බැංකියු ජාත්‍යන් මේ එක්සත් ජාතීන්ගේ ලේකම් බැංකුමුන් මාතයත්ක සාම දියුසුමක් තියෙනවා මේ රටේ යුද්ධයෙන් පස්සේ මේ ප්‍රජාතන්ත්‍රවාදී අධිකරණ ඒ උතුර ජනතාවට එම් සහනයක් ඇති කරන කෙනා පොරොන්දුවක් දීලා තිබුණා ඒ පොරොන්දුව ඉෂ්ට නොකරපු නිසා තමයි ඒගොල්ලෝ මීටින් විදිහ වරෙන් වර ඒගොල්ලෝ මේ ආණ්ඩුවට මේ අයිති රාජපක්ෂට බලපෑමක් එල්ල කරන්නේ ඒ බලපෑම අවධාරණය කරලා තමයි මෙන්න ලියා කියන්නේ අපා බුදුලිපුරට ගෙනියන්නවා ඒ බුදුලිපුරට ගෙනවන කියලා මේ රටේ ජනතාව නොමග අරවි මේ ඡන්දේ ජයග්‍රහණ කරන්න බලාපොරොත්තු වෙනවා අපි මේ රටේ ජනතාවට කියන එවැනි කිසි දෙයක් එවැනි ක්‍රියාදාමයක් මෙයාට විරුද්ධව මේ යුද අධිකරණයට හෝ නැත්නම් විදුලිපුරට ගෙනියාමට ජාත්‍යන්තර බලවේග තමයි මෙයා මේ ආරක්ෂා කරගෙන ඉන්නේ ජාත්‍යන්තර බලවේග තමයි මෙයාට මේ රටේ ගෞරවනීය ධනවාදී තුලි මේ රටේ සියලුම සම්පත් මංකොල්ල කෑමට ඉඩ දීලා තින්නේ මෙයා ජාත්‍යන්තර බලවේගයට ඒ නිසා ජාත්‍යන්තර බලවේග කවදාවත් මෙයාව කියලා එළුම්කස් දාන්නේ නැහැ මේ මෙයා විදුලිපුරට ගෙනියන්නේ නැහැ මේ වගේ සම්පත් මෙයා මංකොල්ල කෑමට ඉඩ කළ දීලා තියෙන නිසා ඒ නිසා අපි පැහැදිලිව කියනවා මේ ඡන්දේදී අනිවාර්යයෙන්ම මෙම පැසිස්තාල පාලනය මේ ව්‍යවස්ථාව මේ විලිරුව ඉදාසේ පුද්ගලයෙකුට අදහසක් ඉදිරිපත් කරන්න බැරි ඒ අවස්ථාවක් මත උදාහරණ තියෙනවා ඉදාසේ කතා කරන්න බෑ කලාකරුවන්ට ඉදාසේ තමන්ගේ අදහස පාරතොටේ කරගෙන යන්න බැරි තත්ත්වයක් තියෙනවා කලාකරුවන්ට පහර දෙනවා අතපය කඩලා දානවා ඒ වගේම වේදිකාවක් ගාලා ඒ වේදිකාව හරහා අදහසක් ඉදිරිපත් කරන්න උත්සාහ දරුවොත් ඒකටත් ගිනි තියලා ගහලා පොළු වලින් ගාලා වෙඩි තියලා මර්ධනය කරන්න හදනවා ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ ආණ්ඩුව බලා හැරීමට සියලු දෙනාම එකපාරට වෙලා මේ රටේ අලුත් යහපාලන ප්‍රතිගිරීම සඳහා ඡන්දය පාවිච්චි කර යුතුයි කියලා අපි ඉල්ලා සිටිනවා.